Wayamba Denuwanat. තෙරුවන් සරණයි සියලුම දෙනාට. අද කතා කිරීමට බලාපොරොත්තු වන්නේ අසීමිත ගුණැති මහා ප්‍රඥා සම්මා සම්බුදුරජාණන් වහන්සේට විපාක දුන් කර්ම 12 සහ එයට බලපෑ හේතු පිළිබඳවයි. දශ බලධාරී බුදුරජාණන් වහන්සේටද పూర్වයේ කරන ලද කර්ම 12ක් මෙලවදී විපාක දුන් බව දිනක් හිමාලයේ අනුතත්ත විල අසලදී 500ක් භික්ෂූන් හමුවේ වදාළසේක. උබ්බකම්ම පිලෝතික අපදානයට අනුව ඒ මෙසේය. පළමුවන කර්ම විපාකය සුන්දරී පරිබ්බාජිකාවගේ අපවාදය. සුන්දරී පරිබ්බාජිකාවගේ විහාර ස්ථානයට යන එන ගමන හේතුවෙන් විශාල අපවාදයක් නැගුණා. ඊට හේතුව පෙර මුණලී දුර්තකව සිටියේදී සරහනම් පසේ බුදුරදුන්ට කළ අපවාදය නිසායි. දෙවන කර්ම විපාකය චින්චිමානවිකාවගේ අපවාදය. පෙරලොව පහළ වූ සම්භාබිමු නම් බුදුරදුන්ගේ නන්ද නම් ශ්‍රාවකයන් වහන්සේට කාමභෝගිකය කියා දොස් නගන්නට යෙදුණා. ඒ හේතුවෙන් සසර බොහෝ දුකටපත් වුණා. මේ සාරාංශක කල්ප ලක්ෂයකට පෙර කරන ලද කර්මය බුදු බව ලබාද බඩදරු අම්මාගේ වෙස්ගත් චින්චිමානිකාව හේතුවෙන් පහත් වූ අපවාදයට ලක් වුණා. තුන්වන කර්ම විපාකය සුන්දරී පරිබ්‍රාජිකාව මරා මල් අසුනේ සැඟවීම. පසු කාලයකදී සුන්දරී පරිබ්‍රාජිකාව මරා මල් අසුන ළඟ වලලා බුදුරදුන් ඇය දූෂණය කොට මරා සඟවන ලද්දේ යයි මහත් දෝෂාරෝපණයක් දින 7ක් තුල පැවතුණා. දින 7කින් පසු සත්‍ය එළි වුණා. කෙසේ නමුත් මේ නින්දාවට හේතුව පෙර බීම නම් ශාස්ත්‍රූන් වහන්සේට බැන වැදීමයි. හතරවන කර්ම විපාකය දෙව්දත් තෙර ගලක් පෙරලීම. මහ බෝසතාණන් වහන්සේ පෙර වස්තු ලෝභය නිසා තම සයුරා කන්දකින් පහළට තල්ලු කර ගලක්ද පෙරලා මරා දැමුවේය. ඒ හේතුවෙන් සසර බොහෝ දුකටපත් වී බුදු වූ ජීවිතයේද දෙව්දත් තෙර ගලක් පෙරලූ බව සඳහන් වේ. පස්වන කර්ම විපාකය දෙව්දත් දුනුවායන් යෙදවීම. බෝසතුන් දිනක් කුඩා ළමයෙකුව සිටියේදී පසේ බුදු කෙනෙක් දැක ගලකින් ගැවසුවා. ඒ කර්මයේ හේතුවෙන් මේ ජීවිතේ තම ජීවිතය නැති කිරීමට දෙව්දතුන් දුනුවායන් යෙදවූ බව සඳහන් වේ. හයවන කර්ම විපාකය නාලාගිරි ඇතුන් පැමිණීම. පෙර බෝසතුන් ඇත් ගොව්වෙක් වී සිටියේදී පසේ බුදු කෙනෙක් වඩිනා බව දැක දූෂිත සිතින් මැරීම සඳහා ඇතා මෙහෙයුවා. උන්වහන්සේ එර්දියෙන් වැඩියා. නමුත් පහත් සිතින් කළ කර්මය නිසා මේ ජීවිතයේ තමන් වහන්සේ මැරීම පිණිස මත් වූ නාලාගිරි ඇතු ඉදිරියට ආ බව සඳහන් වේ. සත්වන කර්ම විපාකය ශ්‍රී පතුල පැලීමට සිදුවීම. දෙව්දත් තෙරුන් තථාගතයන් වහන්සේ කෙරෙහි ගැටුණු සිතින් ගිජුගුළු පව්වේදී මහ ගලක් සක්මන් කරන බුදුහිමිගේ හිසට පෙරළුවා. පෙරපිරු පාරමී බලයෙන් මහ ගලක් ඉබේම මතුවී ඒ ගල වැටෙන්නට නොදී රඳවා ගත්තා. නමුදු ගල් පතුරක් ගැලවී අවුත් ශ්‍රී පතුලේ ගැටි මාපට ඇඟිල්ල තැලි ලේ කැටි ගැසුණා. ජීවකතුමා ශ්‍රී පතුල පලා ලේ අස් කළා. මෙසේ ශ්‍රී පතුල පලන ලද්දේ පෙර පෘථුවීශ්වර රජව සිටියේදී මිනිසෙකු මරවන ලද පවක් නිසාය. අටවන කර්ම විපාකය සුව නොවන හිසේ ආබාධය. තථාගතයන් වහන්සේගේ සුව නොවන හිසේ ආබාධයට හේතුව පෙර කෙවුල් පවුලක ඉපදී සිටියේදී තම ඥාතින් බොහෝ මාළුන් ගොඩදා තිබෙනවා දැක සතුටු සිනා පහල කළ පාපය නිසයි. එදා ඒ මසුන් මැරු සියලු ඥාතීන් මේ දිවියේද ඥාතින් වී ඉපදුනා. ඒ සැමට ඒ ප්‍රාණඝාත කර්මය විපාක දීම ලෙස විදුද්ධබ කුමරු අතින් මිය යන්නට සිදු වුණා. නවවන කර්ම විපාකය නිරා ආහාරව සිටීමට සිදුවීම. තුන් ලෝකයේ පුරා පැතිරුණ දායක උපස්ථායක ශ්‍රාවක ශ්‍රාවිකා පිරිසක් ඇති තථාගතයන් වහන්සේටද 12 වන වස් කාලයේ එක් බත් ඇටයක් නොලැබී ගියා.
අශ්වයන්ට දෙන යවහාල් වළඳා ජීවත් වන්නට වුණා. මෙසේ වීමට හේතුව පෙර පුස්ස බුදුරජාණන් වහන්සේට ඔබ වහන්සේ මේ ප්‍රණීත ඇල්හාල් වළඳනවාට වඩා හොඳයි යවහාල් වැළඳුවා නම් කියා දොස් නැගූ පාපයටයි. දසවන කර්ම විපාකය සුවනවන කොන්දේ ආබාධය. බුදුරජාණන් වහන්සේට සුවනවන කොන්දේ ආබාධයක් තිබුණා. ධර්ම දේශනා කරන අවස්ථාවල එය සෑදුන විට සැරියුත් හිමිට දම් දෙසුම පවරා විවේක ගැනීමට වඩින බවද සඳහන් වෙනවා. මේට හේතුව පෙර මල්ලව පොර අල්ලන යෝධයෙකුව සිටියේදී විරුද්ධවාදී මල්ලව පොර කරුවෙකුගේ කොන්ද කැඩූ බව සඳහන් වේ. 11 වන කර්ම විපාකය ලේ අතිසාරයේ වැළඳීම. බුදුරජාණන් වහන්සේට වැළඳුන ලෝහිත පක්ඛන්දිකා හෙවත් ලේ අතිසාරයේ රෝගයට හේතුව පෙර වෛද්‍යවරයෙකුව සිටියේදී සිටුවරයෙකුට බෙහෙත් කරා. ඔහු නියමිත මුදල නොගෙව්වා. පසුව විරේක බෙහෙත් දුන්නා. ඔහුට ලේත් සමග විරේක වුණා. සිටුවරයා බියවි නියමිත මුදල් ගෙවූ කල නැවත සනීප කළා. නමුදු ඒ කර්මයේ විපාක දුන් බව සඳහන් වෙනවා. 12 වන කර්ම විපාකය දුෂ්චර ක්‍රියා කිරීමට සිදුවීම. බුදුරජාණන් වහන්සේට බුදුවීම පිණිස 6 අවුරුද්දක් දුෂ්චර ක්‍රියා කිරීමට සිදුවුණේ පෙර ජෝතිපාල මානවකයාව සිටියේදී ගටිකාර බමුණා සමග කාශ්‍යප බුදුරජාණන් වහන්සේට දොස් කී පාපය නිසායි. ඉතින් සත්පුරුෂ හිතවතුනි, මහත් වූ නුවණක්, මහත් වූ බලයක්, මහත් වූ යසසක්, මහත් වූ පිරිවර සම්පත්තියක්, මහත් වූ ගුණ සම්පත්තියක්, මහත් අර්ධි බලයක් ඇති තථාගතයන් වහන්සේටද పూర్වයේ කළ විපාක වලින් බේරී සිටීමට නොහැකි වූවා නම් එතරම් පාරමී ශක්තියක්, ගුණ ශක්තියක්, නුවණක්, පිරිවරක්, අර්ධි බලයක් නැති අපවැනි උන්නවුන් කෙසේනම් ගැලවෙන්නේද? එබැවින් පසුතැවිලි වන්නට වෙන දෑ නොකරන්න. කිසි දිනක කාහටවත් දුකක්, පීඩාවක්, සිත් ඇවුලක් ඇති නොකරන්න. කිසිවෙකුට හිංසාවක්, පීඩාවක්, දුකක්, දුම්නසක්, කරදරයක්, විපතක්, වෙහෙසක් නොකරන්න. පෙරුවන් සරණයි.